2022 සැප්තැම්බර් මාසේ 7 වෙනිදා පැවතුණු Apple event එකේදී අලුත්ම Apple iPhone 14 series එක, second generation AirPods Pro එක, Apple Watch Series 8 එක, Apple Watch SE second gen එක සහ අලුත්ම Apple Watch category එකක් වෙන Apple Watch Ultra එකත් හඳුන්වලා දුන්නා. ඒ අතරින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Apple iPhone 14 series එකේ iPhone 14 සහ 14 Plus එක ගැන. තාමත් ඔයා ටෙක් හකම් YouTube channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න අපි යමු වීඩියෝ එකට. මේ පාරත් iPhone 14 series එකේ iPhone models 4ක් බලා ගන්න පුළුවන්. ඒ Apple iPhone 14, 14 Plus, 14 Pro සහ 14 Pro Max විදිහට. මේ පාර iPhone mini එකක් අපිට බලා ගන්න පුළුවන් කමක් නැහැ. හේතුව iPhone 12 mini සහ 13 mini එක Apple බලාපොරොත්තු වුණු තරමින් sales නොවුණු නිසා. ඒ වෙනුවට iPhone 14 එකේම plus size variant එකක් 14 Plus විදිහට හඳුන්වලා දුන්නා. ගිය අවුරුද්දේ 13 එකට සාපේක්ෂව iPhone 14 එකේ වෙනසක් නැති තරම්. ඒකත් hardware පැත්තෙන් පොඩි වෙනස්කම් තමයි අපිට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. කොටින්ම කිව්වොත් කලින් ජෙනරේෂන් එක Apple A15 Bionic chipset එකමයි මේ iPhone 14 එකටත් යොදාගෙන තියෙන්නේ. හැබැයි වෙනසකට iPhone 13 Pro series එකේ වගේ 5-core GPU එකක් අඩංගු කරලා තියෙනවා. ඩිස්ප්ලේ එක ගැන කතා කරද්දී සුපුරුදු Super Retina XDR OLED ඩිස්ප්ලේ එකක් තමයි iPhone දෙකටම ලබා දීලා තියෙන්නේ. පිළිවෙලින් අඟල් 6.1ක ඩිස්ප්ලේ එකක් 14 එකට සහ 14 Plus එකට අඟල් 6.7ක් විදිහට. iPhones දෙකේම ඩිස්ප්ලේ එකට ceramic shield protection එක ලැබෙනවා සහ refresh rate එක තවමත් standard 60Hz විතරයි. 13 එකේ notch එකේ කිසිම වෙනසකින් තොරව 14 එකෙත් බලා ගන්න පුළුවන්. ඊළඟට කැමරා එකේ සිද්ධ වෙලා තියෙන වෙනස්කම් ගැන කතා කරද්දී main කැමරා එකේ තරමක් විශාල sensor එකක් අඩංගු වෙනවා. මේ නිසා කැමරා performance low light වලදී 49%කින් වැඩි දියුණු වෙලා කියලා Apple claim කරනවා. සහ අලුත් front facing කැමරා එකක් auto focus පහසුකම සමග ලබා දීලා තියෙනවා. ඒකෙදිත් 38%කින් විතර හොඳ low light performance එකක් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව අලුත් image processing algorithm එකක් හඳුන්වලා දුන්නා photonic engine කියලා. මේ නිසා selfie සහ ultra wide cameras වල දෙගුණයකින් සහ main කැමරා එකේ 2.5 ගුණයකින් වැඩි දියුණුවක් low light වලදී බලා ගන්න පුළුවන් කියලා Apple කියනවා. videos වලදී තවත් advanced stabilization සමග action mode කියන option එක ලබා දීලා තියෙනවා. මේ option එක Android smartphones වල කාලයක් තිස්සේ බලා ගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් Samsung Super Steady වගේ. Apple අලුතින් safety feature එකක් හඳුන්වලා දීලා තියෙනවා emergency SOS via satellite කියලා. සරලවම මේකෙන් වෙන්නේ cellular coverage area එකෙන් පිට ඉන්න අවස්ථාවක satellite එකක් එක්ක communicate කරලා emergency message එකක් යවන්න පුළුවන්. ඊට අමතරව crash detection පහසුකමත් මේ අලුත්ම iPhone 14 series එකේ අඩංගු වෙනවා. මේ සඳහා high dynamic range gyroscope එක සහ dual core accelerometer එකක් යොදාගෙන තියෙනවා. නිවැරදිව crash එකක් detect කරගෙන emergency services වලට දන්වන්න. satellite හරහා emergency SOS feature එක US සහ Canada වලට අවුරුදු 2ක් වෙනකන් නොමිලේ සහ ඊට පස්සේ මුදල් ගෙවලා පාවිච්චි කරන විදිහට ලබා ගන්න පුළුවන්. USA version එකේ dual eSIM එහෙම නැත්නම් SIMs දෙකම eSIM විදිහට තමයි ඇතුළත් කරන්න පුළුවන් වෙන්නේ. physical SIM support කරන්නේ නැහැ. සහ international version එකේදී සුපුරුදු විදිහට physical nano SIM එකක් සහ දෙවෙනි SIM එක eSIM එකක් විදිහට යොදා ගන්න පුළුවන්. iPhone 13 එකට සාපේක්ෂව iPhone 14 එකේ අමතර පැයක battery life එකක් සහ 14 series එකේම best battery life එක 14 Plus එකෙන් ලබා ගන්න පුළුවන් කියලා Apple කියනවා. display එක සහ battery එක හැරෙන්න වෙන කිසිම වෙනසක් අපිට 14 සහ 14 Plus එකේ බලා ගැනීමේ හැකියාවක් නැහැ. විශාල display එකක් සහ වැඩි battery life එකක් සඳහා 14 Pro Max එකකට යන්න අවශ්‍ය නැහැ. ඒ පාර $200ක් අඩුවෙන් තියෙන 14 Plus එකකටම යන්න පුළුවන්. මිල ගණන් ගැන කතා කරද්දී 14 එක $799කට සහ 14 Plus එක $899කට තමයි හඳුන්වලා දුන්නේ. ඒත් USA price එකට කවදාවත් මේ 14 series එක iPhone එකක්වත් ලංකාවේදී මිලදී ගැනීමේ හැකියාවක් ලැබෙන්නේ නැහැ.
ඔයා කලින්ම iPhone 13 එකක් පාවිච්චි කරනවා නම් මේ iPhone 14 එකට අප්ග්‍රේඩ් වෙන එක තේරුමක් නැහැ. iPhone 11 series එකේ එහෙම නැත්නම් ඊට කලින් iPhone එකකින් මේ iPhone 14 එකට switch වෙන කෙනෙක්ට හොඳ අප්ග්‍රේඩ් එකක් වෙන්න පුළුවන්. අද වීඩියෝ එකෙන් අපි iPhone 14 series එකේ iPhone 14 සහ 14 Plus කියන iPhones දෙක ගැන කතා කළා. වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න සහ subscribe කරලා එකතු වෙන්න Tech Hakam YouTube channel එකත් එක්ක.